නාන්න. ඒ මෙහෙමනේ. මෙහෙ නෝ. ඇයි මොකද මේ? සරු අර අස්සෙන් පැනලා අපිව දැකලා ආයි හැරිලා ගියා. ඉක්මනට වරෙන් මෙහෙට. ඇයි සර්? දැන් තෝ කොහෙද අපි දැකලා ආයි හැරිලා යන්නේ නේද? නෑ සර්, මං පොඩි කාලේ ඉඳලා පොලිසියට මාර බයයි. කා කෙඳුම දැක්ක ගමන් මාව හැරවුණා සර්. දැක්කනේ කොස්තාපල්, හැම මනුස්සයා දිහාම මෙහෙම සැකෙන් බලන්න එපා. බලන්න මේ ළමයා අපිව දැකලා බයේ හැරිලා තියෙනවා. ආ දැන් ඔබ කොහෙද අපිව දැකලා හැරිලා ගියේ? පන්සලට සර්. ආන්න දැක්කද සර්? කවුද සර් කළු ඇඳගෙන පන්සල් යන්නේ? මූණත් තනිකරම ගංජාකාරයෙක්ද කොහෙද සර්? මූණ චෙක් කරන්න ඕනේ සර්. නෑ සර්, මේ අපේ පන්සලේ කඨින පැවැත්වෙනවනේ. මං මේ ඒකට උදව් කරන්න යන ගමන් සර්. අන්න දැක්කද? මේ ළමයා යන්නේ කඨිනකට උදව් කරන්න. බලන්න කොච්චර හොඳ දෙයක්ද කියලා. හැම මනුස්සයා දිහාම සැකෙන් බලන්න එපා කොස්තාපල්. ඒකනේ කිව්වේ සර්. ආන්න දැක්කද සර්? ලෝයෙත් මුට බඩු පොට් එකෙන් තමයි ඔය කෝල් එක එන්නේ. මූ පරක්කු නිසා බඩු පොට් එකේ කෝල් ගහනවා ඇති එන්නේ නැද්ද කියලා. නෑ සර්, මගේ යාළුවෙක් කතා කරන්නේ මට. ඒකනේ කොස්තාපල්, යාළුවෙක් කතා කරන්නේ. බොරුවට සැක කරන්න එපා. ආ හරි යාළුවෙන්නේ. යාළුවෙන්න ෆෝන් එක උස්සලා ලවුඩ් ස්පීකර් දානවකෝ. හරි ඉන්න සර්. කොහෙද බල්ලෝ ඉන්නේ? අපි මේ පන්සලේ. ඉක්මනට වරෙන්. හරි හරි බං, මං මේ එන ගමන් මග ඉන්නේ. පරිස්සමට වරෙන් හොඳේ. හන්දියේ පොලිසියේ බල්ලෝ දෙන්නෙක් ඉන්නවලු. ජොයින්ට් එක ජොගා පිටි ගහගෙන වරෙන්. කොල්ලෝ මෙහි වේලෙනවා ඉක්මනට වරෙන් බල්ලෝ.